මේ මොටර් සයිකල් එක මහින්ද්‍රා ගස්ටෝ කියලා ස්කූටර් වර්ගයේ මොටර් සයිකල් එකක්. මේකේ කස්ටමර් කම්ප්ලේන් එක. එහෙම නැත්නම් වාහනේ දෝෂ දෙකක් වාර්තා වුණා. පළවෙනි එක තමයි බැටරිය බහින දෝෂය. බැටරි එක නිතරම බැටරිය බහිනවා. ඒ වෙලාවට බැටරිය charge කරගෙන ආපුවාම එදාට මෝටර එක හොඳට වදිනවා. නමුත් පහුවදාට මෝටර එක වදින්නේ නැහැ. බැටරි එක ඔය විදිහට බහින්න හේතු ප්‍රධාන හේතු තුනක් තියෙනවා. පළවෙනි එක තමයි බැටරි එකෙන් පිටත මොටර් සයිකල් එකේ මොකක් හරි සර්කිට් එකක වයරින් ෂෝට් එකක් තිබීම. සමහරවිට වයරින් වල ෂෝට් එකක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොතනක හරි යුනිට් එක මොකක් හරි කොටසක ඉලෙක්ට්‍රික් වැඩ කරන කොටසක ෂෝට් එකක් තිබුණොත් අනිවාර්යෙන් බැටරිය බහිනවා. දෙවෙනි හේතුව විදිහට අපිට කියන්න පුළුවන් මේ කොහෙවත් ෂෝට් එකක් නැහැ. හැබැයි මොකක් හරි සර්කිට් එකක් ඔන් වෙලා. උදාහරණයකට ගත්තොත් බ්‍රේක් ස්විච් එක හිර වෙලා තිබුණොත් එහෙම බ්‍රේක් ලයිට් එක පත් වෙලා තියෙනවා. මේක එක රැයක් එළි වෙනකන් තිබුණොත් ඒ හොඳටම ඇති බැටරි එක බහැලම යන්න. ඉතින් සමහරට මේ ලයිට් එකක් නෙවෙයි වෙන මොකක් හරි පරිපතයක් හරි කමන්නේ. මේ විදිහට හැම වෙලාවෙම එක දිගටම ඔන් වෙලා තියෙනවා නම් ඔන් නොවි තිබිය යුතු එකක් ඔන් වෙලා තියෙනවා නම් එතකොට අනිවාර්යයෙන්ම බැටරි එක බහැලා යනවා. පහුවදාට ස්ටාර්ට් වෙන්නේ නැතුව යනවා. ඒක කොච්චර charge කරත් LED එහෙමම තමයි. තුන්වෙනි හේතුව අපිට කියන්න පුළුවන් මෝටර් සයිකල් එකේ කොහෙවත්ම දෝෂයක් නැහැ. සර්කිට් ඔක්කොම හොඳයි. බැටරි එකේ දෝෂයක් තිබුණොත් ඒත් ඔය දේ වෙනවා. ඒ කියන්නේ බැටරි එකේ ඇතුලේ සෙල් තියෙනවා. ඒ සෙල්ස් වල තමයි මේ ධාරාව වෙන්වෙන්ව තියෙන්නේ. ඒ ටිකේ එකතුවෙන් තමයි බැටරි එකේ සමස්ත වෝල්ටේජ් එක තීරණය වෙන්නේ. එතකොට මේ විදිහට සෙල්ස් 6ක් තියෙනවා. මේ කොහේ හරි මේ සෙල් අතර ෂෝට් එකක් වුණොත් අනිවාර්යෙන් බැටරි එක ඇතුලෙන් ෂෝට් වෙනවා. එතකොටත් බැටරි එක බහැලා යනවා. මේක තමයි පළවෙනි හේතුව. පළවෙනි කාරණාව බැටරි එක බහින්න මූලික වෙන පළවෙනි කාරණා තුන. මීට අමතරව තවත් හේතුවක් විදිහට අපිට කියන්න පුළුවන්. බැටරි එක කොච්චර හොඳට charge කළත් පිටින් හැම වෙලාවෙම බැටරි එක පිටට දාලා charge කරන්න බෑ. මොකද ඒක ප්‍රායෝගිකව කරන්න අමාරුයි. ඉතින් මේ හේතුව හින්දා හැම මොටර් සයිකල් එකකම තියෙනවා charging system එකක්. ඒකෙදි වෙන්නේ මොටර් සයිකල් එකේ ක්‍රියාකාරීත්වයට අවශ්‍ය කරන ධාරාව ලබා ගත්තාම බැටරි එක බහින නිසා ඒ බහින ධාරාව නැවත පුරවන්න මොටර් සයිකල් එකේම තියෙන charging system එකක්. යම් හේකින් charging system එකේ මොකක් හරි දෝෂයක් ඇති වෙලා තිබුණොත් බැටරි එක charge වෙන්නේ නැතුව යනවා. බැටරි එකෙන් කරන්ට් එක ඇදලා ගන්නවා විතරයි. මේ අඩු වෙච්ච ධාරාව පුරවන්න charging system එක වැඩ කරන්නේ නැහැ. එතකොට මේ ලෙඩේ මේ විදිහටම එන්න පුළුවන්. නමුත් අපිට ඒක මේකට අදාළයි කියලා පිළිගන්න බෑ. ඒකට හේතුව තමයි මොටර් සයිකල් එකේ බැටරි එක charge කරලා ගෙනහැලා දැම්මට පස්සේ පහුවදාට start වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක charging system එකට අදාළ කාරණයක් නෙවෙයි. පිටින් charge කරලා තියෙන්නේ දැනටම. මේක පහුවදා වෙනකොට මේ කාලයත් එක්ක තමයි මේ බයිසිකලේ පැත්තක තියෙනකොට තමයි මේ බහැලා යන එක සිද්ධ වෙන්නේ. එහෙමනම් එක්කෝ කාරණා තුනක් තියෙනවා. එක්කෝ ෂෝට් එකක් කොහේ හරි වයරින් එක. එහෙම නැත්නම් මොකක් හරි එකක් ඔන් වෙලා තියෙනවා. එහෙම නැත්නම් බැටරි එක ඇතුලේ සෙල් ෂෝට් කරනවා. ওই කාරණා තුන එකක් තමයි හේතුව. දෙවෙනි කාරණාව තමයි මෝටරේ ගහනකොට මෝටරේ මේ ක්ලික් වෙනවා. ක්ලික් වෙනවා කියන්නේ ටටටට මේ වදින සද්දයක් එනවා සෝලනොයිඩ් ස්විච් එක පැත්තේ. මෝටරේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඉතින් මේ ක්ලිකින් වීම මෝටර එක ක්ලික් වීම කොහොමද සිද්ධ වෙන්නේ? ඒක සිද්ධ වෙන්නේ කරන්ට් එක මදි වුණාම. සරලවම කිව්වොත් කරන්ට් එක මදි වුණාම. කරන්ට් එක කිව්වම මෙහෙමයි. බැටරි එකේ ධන කරන්ට් එකයි ඊට පස්සේ ඍණ පැත්තෙන් එර්ත් එකයි එනවා. එහෙමනේ අපි සාමාන්‍යයෙන් සරලව කිව්වොත් කියන්නේ. මේක ගැන ඊට වැඩි සංකීර්ණ කාරණාවක් තියෙන කතා කරන. දැන් ඒක ගැන කතා නොකර අපි සරලවම කියමු. කරන්ට් එක මදි වුණාම තමයි මේ ක්ලික් වීම වෙන්නේ. එතකොට මොනවද ඒවට හේතු? මෝටර් සයිකල් එකේ ඉලෙක්ට්‍රික් පද්ධතියේ ධාරාව ලබා ගන්න මූලික ආරම්භක ස්ථානේ බැටරි. බැටරි එකේ ලෙඩක් තිබුණොත් බැටරි එක දුර්වලයි නම් කරන්ට් එක මදි වෙනවනේ. එතකොට පළවෙනි හේතුව බැටරි එක දුර්වල වීම. ඊට පස්සේ බැටරි එකේ ඉඳන් වයරින් එකට කරන්ට් එකේ බැටරි ප්‍රධාන බැටරි මේන් වයර් වලින් ඒ බැටරි වයර් බුරුල් වෙලා නම් ඒවා කොරෝෂන් වෙලා තියෙනවා නම් එතකොට බැටරි වයර් වල මොන හරි දෝෂයක් තිබුණොත් අනිවාර්යයෙන්ම ඔය ලෙඩ එනවා. දෙවෙනි කාරණාව තමයි මේ සොලනොයිඩ් ස්විච් එකේ. සොලනොයිඩ් ස්විච් එක හරහා තමයි මෝටර එකට කරන්ට් එක දෙන්නේ. සොලනොයිඩ් ස්විච් එකේ මොකක් හරි ලෙඩක් තිබුණොත් අනිවාර්යයෙන්ම මේ දෝෂය ඉදිරියම එන්න පුළුවන්. එතකොට ස්ටාර්ට් මෝටර එක ලෙඩක් තිබුණොත් ඒත් එහෙමයි. අනිත් එක තමයි වයරින් එකේ කොහේ හරි වයරින් රෙසිස්ටන්ස් එක වැඩි නම් වයරින් එකේ ප්‍රතිරෝධය වැඩි නම් අනිවාර්යයෙන්ම ඒ ලෙඩේ ඉදිරියම එනවා. එහෙනම් කාරණා තියෙනවා පහක්. දුර්වල බැටරියක් නම් ලෙඩේ එනවා. බැටරි වයර් දුර්වලයි ඊට බැටරි වයර් වල දෝෂයක් තියෙනවා නම් එනවා. සොලනොයිඩ් ස්විච් එකේ ලෙඩක් තියෙනවා නම් එනවා. ස්ටාර්ට් මෝටරේ ලෙඩක් තියෙනවා නම් එනවා. වයරින් එකේ රෙසිස්ටන්ස් එක වැඩි නම් ප්‍රතිරෝධය වැඩි නම් ඒත් ඔය ලෙඩේ එනවා.
මේ මෝටර් සයිකල් එකේ මේ සිස්ටම් එක වැඩ කරන විදිහ, ස්ටාර්ටින් සිස්ටම් එක වැඩ කරන විදිහ ගැන මූලික අයිඩියා එකකින් මම මේක පටන් ගන්නෙ. ඒ මෙහෙමයි. පළවෙනියටම කරන්ට් එක එන්නේ බැටරි එකෙන්. බැටරි එකෙන් එන කරන්ට් එක පළවෙනි ස්විච් එක ඉග්නිෂන් ස්විච් එකෙන් හරහා එනවා. ඉග්නිෂන් ඔන් කරපු ගාම ඒකෙන් කරන්ට් එක පාස් වෙනවා. ඉග්නිෂන් ඔන්. ඉග්නිෂන් ස්විච් එකෙන් ඊගාවට බ්‍රේක් ස්විච් එක. දැන් හැන්ඩල් එකේ දෙපැත්තේ බ්‍රේක් ස්විච් දෙකක් තියෙනවා මේ ස්කූටි එකේ. අනිත් ස්කූටර් වල වගේමයි බ්‍රේක් ස්විච්. එතකොට බ්‍රේක් ස්විච් 1 බ්‍රේක් ස්විච් 2 මේ ස්විචස් දෙකෙන් කොයි එකක් හරි එකක් ඔබපුවාම කරන්ට් එක පාස් වෙනවා එතනින්. ඊළඟට තව ස්විච් එකක් තියෙනවා. ඒ ස්විච් එක තමයි ස්ටාර්ට් ස්විච් එක. ඒක ප්‍රෙස් කරන ස්විච් එකක්. ස්ටාර්ට් ස්විච් එක හරහත් ඊගාවට මේකෙන් කරන්ට් එක පාස් වෙනවා, මේකට එනවා, මේකෙන් උතුපුවාම මේක කරන්ට් එක පාස් වෙනවා. ඒ කියන්නේ ඉග්නිෂන් ස්විච් එක ඔන් කරනවා, ඊට පස්සේ බ්‍රේක් ස්විච් එක ඔහොම මෙරිකනවා, ඊට පස්සේ ස්ටාර්ට් ස්විච් එක ඔබනවා. එතකොට ස්ටාර්ට් වෙනවා. කොහොමද ස්ටාර්ට් වෙන්නේ? මේකේ එන්නේ කොයිල් එකකට කරන්ට් එක. මේ කොයිල් එක මැග්නට් වෙනවා. මැග්නට් වෙනකොට මේ ස්විච් එක පල්ලෙහාට එවෙනවා. අපි මේකට මොකද්ද කියන්නේ? මේකට කියන්නේ සොලනොයිඩ් ස්විච් එක කියලා. ඊට පස්සේ තමයි මේක එර්ත් වෙන්නේ. දැන් මම මූලිකවම හදාගන්න බේසික් තියරි එක තමයි මේක. මේක සොලනොයිඩ් ස්විච් එක. දැන් සොලනොයිඩ් ස්විච් එකේ මැග්නට් එක අල්ලනකොට මේ ස්විච් එක වැහෙනවා. එතකොට මොකද්ද මේ ස්විච් එක? මේ ස්විච් එකේ මේ පැත්ත කෙලීම සම්බන්ධ වෙන්නේ බැටරි එකට. බැටරි ධන අග්‍රයට. බැටරි ධන අග්‍රයට. එතකොට මේ ස්විච් එක මෙතන කොයිල් එක මැග්නට් වෙච්ච ගාම මේ ස්විච් තුනම එබෙන්න ඕනි. ඊට පස්සේ මේක මැග්නට් වෙනවා. මේ සම්පූර්ණ පරිපථය හෝම සම්පූර්ණ වීම හින්දා. එතකොට මේ ස්විච් එක හෝම වැහෙනවා. කන්ටැක්ට් වෙනවා. ඒ කන්ටැක්ට් වුණාම බැටරි කරන්ට් එක හෝම මේක හරහා කොතෙන්ද දෙන්නේ? ස්ටාර්ටර් මෝටරේට එනවා. ඊට පස්සේ ඒක මොකද්ද වෙන්නේ? ස්ටාර්ටර් මෝටරේ හරහා එත් වෙනවා. දැන් උක තමයි මම ගොඩනගා ගන්න බේසික් තියරි එක. සමහර විට මේ සයිකල් එකේ මේක වැඩ කරන විදිය සම්පූර්ණයෙන් මීට වැඩිය වෙනස් වෙන්න පුළුවන්. ඒක මට ගැටලුවක් නෑ. මම මූලික අදහසකින් තමයි මේක වැඩ කරන්නේ. මම අනිවාර්යයෙන්ම දන්නවා මේක මේ සිස්ටම් එක වැඩ කරන්න අනිවාර්යෙන් බැටරියෙන් කරන්ට් එක එනවා. ඉග්නිෂන් ඔන්, බ්‍රේක් ස්විච් දෙක තියෙනවා. ඒ දෙකටම එනවා. ඊට පස්සේ ස්ටාර්ට් ස්විච් එකට එනවා. සොලනොයිඩ් ස්විච් එකට එනවා. මෝටරේට එනවා. මේ සිස්ටම් එක මේ විදිහට තියෙනවා. මේක වැඩ කරන සිස්ටම් එක මීට වැඩිය වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඒකට සහභාගී වෙලා තියෙන උපකරණ ටික මේ ටිකම තමයි. වයරින් එකේ කරන්ට් යන ගමන් කරන පාත් එක වෙනස් වෙන්න පුළුවන්. හරි. අපි දැන් ඊළඟට මේ සොලනොයිඩ් ස්විච් එක ගාමෙන් ටෙස්ට් කරන්න බලමු. මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මොකද සොලනොයිඩ් ස්විච් එක හරහා තමයි මෝටරේට කරන්ට් එක එන්නේ. සොලනොයිඩ් ස්විච් එක ගාවෙන් අපිට ලේසියෙන් ටෙස්ටින් එක කරගන්න පුළුවන්. හරියටම කොයි පැත්තේද කොයි හරියද මේ ලෙඩේ තියෙන්නේ කියන එක දැනගන්න. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. දැන් මේකේ ස්ටාර්ට් ස්විච් එක ඔෆ් කරලා තියෙන්නේ. බ්‍රේක් එක අල්ලලා නැහැ. ඒ වගේම ස්ටාර්ට් බටන් එක ඔබලත් නැහැ. ඒ කියන්නේ ස්විචස් තුනම එකක්වත් මේ ක්‍රියා කරන්නේ නැහැ. ඔක්කොම අතහැරලා තියෙන්නේ. දැන් මම ටෙස්ට් ලැම්ප් එකේ මේ ක්‍රොකොඩයිල් ක්ලිප් එක බැටරිය ධන අග්‍රයට තියෙනවා. දැන් බැටරිය ධන අග්‍රයට තිබ්බහම මේ කූර කොතෙන්ට තිබ්බොත්ද බල්බ් එක පත් වෙන්න ඕනේ. මේක ඍණ අග්‍රයකට සම්බන්ධ වෙන්න ඕනේ. බලන්න මම මේ ඍණ අග්‍රයට සම්බන්ධ කරනවා. මේ බල්බ් එක පත් වෙනවා ආට පැත්තට නැති යන්තම්. එනම් පෙන්නන්න. මේක ඉස්සෙල්ලාම ටෙස්ට් ලැම්ප් එකකින් ටෙස්ටිං කරන්න පටන් ගන්න කලින් මේ ටෙස්ටිං එක කරන්න ඕනි අනිවාර්යයෙන්ම. මොකද මම මේ බැටරි ටර්මිනල් එකට සම්බන්ධ කරන තැන හරියට කනෙක්ට් වෙලාද තියෙන්නේ කියන එක හරියටම තහවුරු කරගන්න තමයි මම මේ ටික කරන්නේ. ඊගාවට අපි බලමු මේ සොලනොයිඩ් ස්විච් එක ගාවෙන් ටෙස්ටිං එක පටන් ගන්න. දැන් මේකෙදි අපි දන්නවා මේ දෙකකින් එකකට කරන්ට් එක එනවා කියලා. අපි මේක නෙවෙයි ටෙස්ට් කරන්න යන්නේ මේ සොලනොයිඩ් ස්විච් එකේ කොයිල් එක. ඒ කියන්නේ මෙන්න මේ අග්‍ර දෙක තමයි මම මේ ටෙස්ට් කරන්න යන්නේ. මේ රතු පාට මහත වයර් දෙකක් පේන්නේ. ඒ දෙක තමයි මේ මෝටරේට සම්බන්ධ වෙන මේන් ලයින් එක. බැටරියයි මෝටරයි අතර ඒ සම්බන්ධ වෙන ප්‍රධාන ලයින් එක තමයි ඒක.
මම මේක ටෙස්ට් කරන්නේ නැහැ මේකවත්. මොකද අපි කලින් ඒක ටෙස්ට් කළා කොහොමද? අපි මේ ටර්මිනල්ස් දෙක ෂෝට් කළා. මේ දෙක සම්බන්ධ කරපු ගාම පටස් කාලා මෝටරේ වදිනවා. ඒ කියන්නේ එකකින් අපිට තහවුරු වෙනවා මේකේ බැටරි එක හොඳයි, ස්ටාර්ටර් මෝටර එක හොඳයි. අපිට සෝලනොයිඩ් ස්විච් එක ඊගාව ටෙස්ට් කරන්න තියෙන්නේ. එහෙනම් අපිට මේ දේවල් ගැන බලන්න දෙයක් නැහැ. දැන් අපි බලමු සෝලනොයිඩ් ස්විච් එකේ මෙන්න මේ කොයිල් ලයින් එක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් මෙතෙන්දී බලන්න බල්බ් ලයින් එක වැඩ කරනවා. බල්බ් එක වැඩ කරනවා. ඒ කියන්නේ එර්ත් එකක් තියෙනවා. බලන්න මම මේ එහා පැත්තේ අනිත් අතන තව වයර් එකක් සම්බන්ධ වෙලා තියෙනවා. කොයිල් එකේ අනිත් පැත්ත. මෙතෙන්ට තිබ්බහමත් බල්බ් එක පත් වෙනවා. මේකෙන් අදහස් වෙන්නේ මොකක්ද? ඒ කියන්නේ මේ දෙපැත්තෙම එර්ත් දෙකක් එනවා කියන එකද? ඒ කියන්නේ බැටරි රිනට සම්බන්ධයි කියන එකද? ඇත්තටම මේකෙදි වෙන්නේ මෙහෙමයි. මේ කොයිල් එක කියන්නේ ඇතුලේ තියෙන වයර් එකක්. එතකොට මේ ස්ථාන දෙකෙන් එකක් ඩිරෙක්ට් බැටරියට සම්බන්ධලා තින්නේ. එතකොට මම එක තැනක් ටෙස්ට් කරනකොට ඇත්තටම මෙතන පෙන්වන්නේ ඒක ඩිරෙක්ට් එර්ත් වෙලා තියෙන බව. නමුත් මේක කොයිල් එක කියන්නේ තවත් වයර් එකක් නිසා අනිත් තැන ටෙස්ට් කරනකොට ඒත් පෙන්වන්නේ ඒ සම්බන්ධයම තමයි. ඒ කියන්නේ මේ විදිහට බලන්න. දැන් මෙතන තියෙන්නේ එර්ත් එක. මේ එර්ත් එකට සම්බන්ධලා තින්නේ. දැන් මෙතනින් ටෙස්ට් කරනවා කියන්නේ මේ වයර් එකේම තවත් ස්ථානයක් විතරයි. එතකොට මෙතෙන්දිත් මට මේ අර එර්ත් එකම තමයි දැනෙන්නේ. බල්බ් එක හරහා බල්බ් එකේ ඉන්නේ ධන වයර් එකකින් ඉඳන් බල්බ් එක හරහා ඕම එර්ත් එකට එනවා. ඒ හින්දා අපිට ඒකෙන් කියන්න බෑ මේ දෙපැත්තෙම තියෙන එර්ත් එක කියලා. එහෙමනම් අපි මේකෙදි මොකද කරන්න ඕනේ? මේකෙදි කරන්න ඕනේ දේ තමයි අපි මේ වයර් මෙතන ජොයින් දෙකක් තියෙනවා. මේ ජොයින් දෙකෙන් එකකින් පන්නලා මේ කනෙක්ෂන් එක නැති කරගන්නවා. දැන් අපි බලමු කොහොමද මේ කනෙක්ෂන් එක තියෙන්නේ කියලා. මම මෙතනට අල්ලනකොට තවත් ටෙස්ට් ලැම්ප් එක පත් වෙනවා. ඒ කියන්නේ දැන් මේ වයර් එක සම්බන්ධ වෙලා තියෙන්නේ ඇතුලේ කොයිල් එකට. කොයිල් එක හරහා සම්බන්ධ වෙච්ච මෙන්න මේ කොළ පාට කහ වයර් එකේ තමයි ඇත්තටම එර්ත් එක ඩිරෙක්ට් එර්ත් එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට අපි මේකට තියලා බලපුවාම බල්බ් එක පත් වෙන්නේ. ඒ කියන්නේ මේක ධන අග්‍රේටවත් ඍණ අග්‍රේටවත් සම්බන්ධ වෙලා නැහැ. ඒකයි මේක එර්ත් එකකට සම්බන්ධ වෙලා නැහැ. අපි බලමු මේක ධන සප්ලයි එකක් එනවද කියලා. ඊට මම කරන්නේ මේ ටෙස්ට් ලැම්ප් එකේ ක්‍රොකොඩයිල් ක්ලිප් එක සම්බන්ධ කරනවා බැටරි එකේ එර්ත් එකට. එර්ත් එකට සම්බන්ධ කරලා මම ටෙස්ට් ලැම්ප් එක තියලා බලනවා පත් වෙනවද කියලා. පත් වෙනවා. ඒ කියන්නේ මගේ ග්‍රවුන්ඩ් එක ටෙස්ට් ලැම්ප් එකේ ග්‍රවුන්ඩ් එක හොඳයි. දැන් මම බලනවා මේ බල්බ් එකට තියලා මේ වයර් එකට තියලා නිල් පාට වයර් එකට. ඒ කියන්නේ මේ සෝලනොයිඩ් ස්විච් එකේ කොයිල් එකේ එක් පැත්තකට එන මේ වයර් එක බලනවා. ඒ ටෙස්ට් ලැම්ප් එක පත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ අනිත් පැත්ත කොයිල් එකේ අනිත් පැත්ත කිසිම එර්ත් එකක්වත් කිසිම කරන්ට් ලයින් එකක්වත් එන්නේ නැහැ. ධන හෝ ඍණ කිසිම සප්ලයි එකක් එන්නේ නැහැ. ඉග්නිෂන් ස්විච් එක ඕෆ් අවස්ථාවේදී ඩිරෙක්ට් එර්ත් එකක් එනවා. අපි ටෙස්ට් ලැම්ප් එක අනිත් පැත්තට තියමු. මේ ක්‍රොකොඩයිල් ක්ලිප් එක ධන අග්‍රයට තිබ්බ. මෙතන තිබ්බහම පත් වෙනවා. මේ වයරකට තිබ්බහම පත් වෙනවා. ඒ කියන්නේ මේ ලයින් එකම තමයි මේ පැත්තෙනුත් පෙන්නන්නේ කොයිල් එකේ හරහා. එතකොට මේක ඉග්නිෂන් ස්විච් එක ඕෆ් අවස්ථාවේදී ඩිරෙක්ට් එර්ත් එකක් එනවා. දැන් අපි බලමු මේ ඉග්නිෂන් ස්විච් එක ඔන් කරපුවහම මොකද වෙන්නේ කියලා. ඉග්නිෂන් ස්විච් එක ඔන් කරලා තියෙන්නේ ඒත් ඒ ලයින් එක දිගටම ඩිරෙක්ට් එර්ත් එක තියෙනවා. අපි බලමු අනිත් ලයින් එක. ඒකේ කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපි දැන් ක්‍රොකොඩයිල් ක්ලිප් එක එර්ත් එකට දාලා බලමු. එර්ත් එකට දාලා බලමු මේ ටෙස්ට් ලැම්ප් එක වැඩ. ඊට පස්සේ එර්ත් එකට දාලා බලනවා මේ පැත්තේ කරන්ට් එකක් එනවා. කරන්ට් එකක් එනවද? මේ වයර් එකේ නිල් පාට වයර් එකේ නැහැ. තාමත් මුකුත් එන්නේ නැහැ. හරි. දැන් මම
බ්‍රේක් ස්විච් එක ඔබනවා. දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා. දැන් මගේ ක්‍රොකොඩයිල් ක්ලිප් එකේ තියෙන්නේ අර්ත් එකට සම්බන්ධ කරලා එහෙනම් කරන්ට් එකක් එනවා නම් තමයි මේක පත්තු වෙන්නේ. මේ වයර් වල පත්තු වෙන්නේ නැහැ. බලමු මෙතෙන්ට තියලා කරන්ට් එකක් එනවා. කලින් අර්ත් එකක් ආපු එකේ දැන් කරන්ට් එකක් එන්න පටන් ගන්නවා. බලන්න මම මේ ඔබන්නේ බ්‍රේක් ස්විච් එක. ඉග්නිෂන් ස්විච් එක ඔන් කරලා තියෙන්නේ. බ්‍රේක් ස්විච් එක ඔබනවා. එතකොට කලින් අර්ත් එකක් ආපු එකේ දැන් කරන්ට් එකක් එන්න පටන් ගන්නවා. දැන් මම ආයි ක්‍රොකොඩයිල් ක්ලිප් එක අනිත් පැත්තට දානවා. ඒ කියන්නේ බැටරි ධනාග්‍රේට. දැන් මේ කූර මන් තියන්න ඕනේ ඍණාග්‍රේකට. එතකොට බල්බේ පත්තු වෙන්න ඕනේ. දැන් ඩිරෙක්ට් අර්ත් එක බලන්න බ්‍රේක් එක අල්ලපු ගාන එක ඕෆ් වෙනවා. ඒ කියන්නේ මොකද්ද මේ ධන වුණා. අපි කලින් එක දැනගත්ත මෙතෙන්ට දැන් එන්නේ ධනාග්‍රය. එතකොට මේ අග්‍රය මේක මුකුත් එන්නේ නැහැ. අපි බලමු බ්‍රේක් ස්විච් එක ඔබලා මුකුත් වෙන්නේ නැහැ. අපි දැන් මේ පැත්තට අර්ත් ලයින් එකක් සම්බන්ධ වෙනවා නම් තමයි බල්බේ පත් වෙන්න ඕනේ. දැන් බ්‍රේක් ස්විච් එකත් ඔබන ගමන් ස්ටාර්ට් ස්විච් එක ඔබමු. මොකද වෙන්නේ? දැන් ටෙස්ට් ලැම්ප් එක පත් වෙනවා. ඒ කියන්නේ මොකක්ද දෙන්නේ? ඒ කියන්නේ දැන් අර්ත් එකක් එන්න පටන් ගන්නවා මේකෙන්. මෙච්චර වෙලා කිසිම සප්ලයි එකක් ආපු නැති වයර් එකෙන් අර්ත් සප්ලයි එකක් එන්න පටන් ගන්නවා. දැන් මම ඔබලා තියෙනවා ඉග්නිෂන් ස්විච් එක ඔන් එකට දාලා බ්‍රේක් ස්විච් එක ඔබලා තියෙන්නේ ඊගාවට ස්ටාර්ට් ස්විච් එක ඔබනවා. ඔන්න පත් වෙනවා ටෙස්ට් ලැම්ප් එක. එතකොට ඒකෙන් අර්ත් එකක් සම්බන්ධ වෙනවා. ඇත්තටම වෙන්නේ මේ වයර් එකේ අර්ත් එකක් එනවා. නමුත් අපි ස්ටාර්ට් කරන්න හදනකොට මේක ධන වෙනවා මේ පැත්ත. එතකොට මේ පැත්තේ කිසිම සප්ලයි එකක් ආපු නැති පැත්ත. ඒකෙදී ස්ටාර්ට් බටන් එක ඔබපු ෂණයෙන්ම ධන ලයින් එකක් මේ අර්ත් ලයින් එකක් එන්න පටන් ගන්නවා. මේ අර්ත් එක ධන වෙනවා. ස්ටාර්ට් කරනකොට අර්ත් එක ධන වෙනවා. එතකොට කිසිම දෙයක් ආපු නැති සප්ලයි එක අර්ත් වෙනවා. ඒ කියන්නේ ඍණ වෙනවා. ඒ විදිහට තමයි මේක ස්ටාර්ට් මෝටර් එක වැඩ කරන්නේ. එතකොට අපි මේ ඇඳපු බේසික් වයරින් ඩයග්‍රෑම් එකේ විදිහට නෙවෙයි මේක වැඩ කරන්නේ වෙනස්ම විදිහකට. දැන් මම ආයෙසරයක් කියන්නම්. මේ සොලනොයිඩ් ස්විච් එකේ මේ කොයිල් එකේ එක පැත්තක් ඍණාව මුලදී ඉග්නිෂන් ස්විච් එක ඕෆ් කරලා තිබිච්ච අවස්ථාවේදී අනිත් ලයින් එකේ කිසිම සප්ලයි එකක් ආවේ නැහැ. අපි බ්‍රේක් ඉග්නිෂන් ස්විච් එක ඔන් කළා බ්‍රේක් ස්විච් එක අල්ලනකොට මේ අර්ත් වෙලා තිබිච්ච එක එකපාරටම කරන්ට් එකක් බවට පත් වුණා. අර්ත් එක කරන්ට් එක. ඒ කියන්නේ ඍණාග්‍රය ධනාග්‍රයක් වුණා. එතකොට මේ පැත්තේ කිසිම දෙයක් උනේ නැහැ. ඒක ඒ විදිහටම තිබුණා. කිසිම කරන්ට් එකක් ආවේ නැහැ ඒත්. හැබැයි මම ස්විච් එක ස්ටාර්ට් ස්විච් එක උපුවාම ඒ කියන්නේ ඉග්නිෂන් ස්විච් එකත් ඔබලා මේකත් ඔබලා ස්ටාර්ට් ස්විච් එක උපු ගාම මේ පැත්තෙන් එන්න පටන් ගන්නවා අර්ත් එකක්. මේ පැත්තේ ධනාග්‍රේ හැමම එනවා. එතකොට මේ පැත්තේ ඍණ ධන උනේ ඉග්නිෂන් ඔන් බ්‍රේක් ස්විච් ඔන් මේක ඔෆ්. ඒ අවස්ථාවේ තමයි ආවේ. මේක ඔන් කළත් ඒත් දිගටම කරන්ට් ලයින් එක එන්න පටන් ගන්නවා. ඒ විදිහට තමයි බේසික් වැඩ කරන්නේ මේක. අපි දැනට තේරුම් ගත්ත කාරණාව කියන්නේ සොලනොයිඩ් ස්විච් එකේ ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන් තේරුම් ගත්ත කාරණාව තවදුරටත් පැහැදිලි කරගන්න උත්සාහ කරමු. මෙතෙන්දී මම කියන්න අවශ්‍ය තව වැදගත් කාරණාවක් තියෙනවා. ඒ තමයි අපි අමතක කරන්න හොඳ නැහැ. ඉග්නිෂන් ස්විච් එක ඔන් කරලා තියෙන අවස්ථාවේදී අපි බ්‍රේක් ස්විච් එක ඔබ්බුවාම පිටිපස්සේ පත් වෙන ලයිට් එක බ්‍රේක් ලයිට් එක. ඒතකොට අපි ඒකත් අපේ වයරින් එකට ඇතුළත් කරලාම මේකට කතා කරන්න පටන් ගමු. දැන් එතකොට ඒක වැඩ කරන විදිහ ගත්තොත් මේ තියෙන්නේ බැටරි එකේ ධන කණුව. ඒකෙන් එන වයර් එකේ ඉස්සෙල්ලාම ඉග්නිෂන් ස්විච් එකට ඇවිල්ලා ඉග්නිෂන් ස්විච් එක මෙතනින් සම්බන්ධ කරපුවාම ඉග්නිෂන් ස්විච් එක මෙතනින් සම්බන්ධ කරපුවාම ඒ ධාරාව යන්නේ බ්‍රේක් ස්විච් එකට. බ්‍රේක් ස්විච් දෙකක් තියෙනවා හැන්ඩල් එකේ. අපි මේකෙන් එකක් විතරක් අදගමු. එතකොට මේ බ්‍රේක් ස්විච් එක ගාවට යනවා කරන්ට් එක. බ්‍රේක් ස්විච් එකත් මෙතනින් සම්බන්ධ කරපුවාම ඒ ධාරාව එතනින් ඉස්සරහට යනවා බල්බ් එකට. බ්‍රේක් ලයිට් බල්බ් එකට. එතකොට මේ අපි එක බ්‍රේක් ලයිට් කියලා දාගමුකෝ. බ්‍රේක් ලයිට්. ඊට පස්සේ බ්‍රේක් ලයිට් එක හරහා අර්ත් වෙනවා. ඒ විදිහට තමයි බ්‍රේක් ලයිට් එකේ පත් වෙන්නේ. දැන් ඕක අපි පොඩ්ඩක් ඔළුවේ පැත්තකින් තියාගමු. දැන් අපිට තව කතා කරන්න තව දෙයක් තියෙනවා.
ඒ තමයි solenoid switch එක. අපි solenoid switch එක ඇඳ ගමුකෝ මේ solenoid switch එකේ coil එක. අපි මේ කොටස පල්ලෙහාට ගමු. හරි. දැන් solenoid switch එකේ පොඩ්ඩක් අඳ ගමු coil එක. මේ තියෙන solenoid switch එක. solenoid switch එකේ coil එක magnet වුණාම උඩින් contact එකක් පල්ලෙහාට පාත් වෙනවා මේ magnet එක හින්දා. පාත් වෙලා මෙතන switch එක සම්බන්ධ වෙනවා. එතකොට මේ switch එකේ ඉන්නේ මෙතෙන්ට ධාරාව එන්නේ බැටරි ධනාග්‍රය. ඒක වෙනම main මහත වයර් එකක් එනවා. ඊළඟ එක මේ වයර් එක මෙතනින් contact වෙච්ච ගාම මේ ධාරාව පාස් වෙනවා starter motor එකට. දැන් ඉතින් start motor එක හරහා earth වෙලා start වෙනවා. ඔය තමයි ওই ක්‍රියාකාරීත්වයේ සරලම විදිය. දැන් අපි තව දෙයක් දන්නවා ignition switch එක on කරලා brake switch එක අල්ලපුවාම ඒ කියන්නේ මේ switch දෙකම contact වෙච්ච ගාම මේ coil එකේ එක පැත්තකට කරන්ට් එකක් ආවා. අපි ඒක මෙන්න මෙතෙන්ට එනවා කියලා හිතා ගමුකෝ දැනට. දැන් මේකෙදිම අපිට තවත් දෙයක් හිතා ගන්න පුළුවන්. මේ ස්විච් දෙකම කනෙක්ට් වෙලා නැති අවස්ථාවක් දිහා බලන්න. එතකොට මෙතනින් ධාරාව යන්නේ නැහැ, මෙතනින් ධාරාව යන්නේ නැහැ. මේ මෙතනින් මේ ධාරාව මේ වයර් එකේ මෙතනින් කැඩෙනවා. මෙන්න මේ හරිය. අපි මෙතෙන්දි ටෙස්ට් ලැම්ප් එක තියලා බැලුවා. මේ අවස්ථාවේදී. මේ කරන්ට් එක ආපු පැත්තේ බ්‍රේක් ස්විච් එක අල්ලපු ගාම කරන්ට් එක ආපු පැත්තේ අපි මෙතනට ටෙස්ට් ලැම්ප් එක තියලා බැලුවා ඒ ස්විච් එකක්වත් අල්ලන්නේ නැතුව. එතකොට මොකද උනේ? ටෙස්ට් ලැම්ප් එක අපි තිබ්බේ අපි මෙතෙන්ට ටෙස්ට් ලැම්ප් එක තිබ්බ කියමුකෝ. මේ ටෙස්ට් ලැම්ප් එක. ටෙස්ට් ලැම්ප් එකේ ක්‍රොකොඩයිල් ක්ලිප් එක අපි ධනාග්‍රයට තමයි සම්බන්ධ කළේ. බැටරි එකේ. එතකොට මේක පත් වෙන්න පටන් ගත්තා. ඒ මොකද? ධන හරහා බල්බ් එකක් පත්තු වෙන්නේ අනිත් කෙරවල ඍණ වුණොත්. එහෙමනම් මෙතෙන්ට මොකද එන්නේ? ඍණාග්‍රයක් earth එකක්. එහෙම වෙන්නේ කොහොමද? ඒක වෙන්නේ මේ විදිහටයි. මේ විදිහට එන ධාරාව මෙන්න මෙතනින් මේ පැත්තෙන් ඔහොම ගිහිල්ලා මේ බ්‍රේක් ලයිට් එක හරහා ඔහොම earth වෙනවා. දැන් වැඩේ පැහැදිලිනේ. කොහොමද එතෙන්දී මේ earth එකක් ආව කියලා? අපි එතෙන්දී කිව්වේ කලින් මේ direct earth එකක් එනවා කියලා. නෑ. එතෙන්දී ඉන්නේ direct earth එකක් නෙවෙයි. එතන earth එක හැමෝම බ්‍රේක් ලයිට් එක හරහා. තවත් දෙයක් මම උතෙන්දී නිරීක්ෂණය කළා. ඒ තමයි මේ වයර් වල කලර් කෝඩ් එක. මෙතන solenoid switch එකේ මෙතන මේ වයර් එක මේකේ පාට තිබුණේ කොළ පාට වයර් එකේ කහයිර. කොළ එකේ කහයිර. එතකොට මේ පැත්තේ වයර් එක තිබුණේ නිල් එකේ කොළ එක. නිල් එකේ කොළ ඉර තමයි මේ පැත්තේ වයර් එකේ පාට තිබුණේ. මේ කොළ පාට එකේ කහ ඉර කියන වයර් එක මේකම තිබුණා බ්‍රේක් ස්විච් එක ගාව. කොළ එකේ කහ ඉර. ඔක බ්‍රේක් ස්විච් එක ගාවත් එක වයර් එකක් තිබුණා ඒ විදිහටම. තව දෙයක් තිබුණා. ඒ තමයි මේ ස්ටාර්ට් ස්විච් එක තියෙන්නේ. ඔයාට ඒක මතක ඇතිනේ. මේ ස්ටාර්ට් ස්විච් එක අපි ඒක මෙතනින් අද ගමුකෝ. ස්ටාර්ට් ස්විච් එක. ස්ටාර්ට් ස්විච් එකේ තිබුණා මෙන්න මේ එක වයර් එකක් කොළ එකේ කහයිර. මම කරපු වැඩේ මේ ස්විචස් ඔක්කොගෙම පැන්නුවා සොකට් එක. පන්නලා මම බැලුවා කන්ටිනියුටි තියෙදි කියලා. ඒවැ සම්බන්ධයක් තියෙදි කියලා. ඔව්. ඒ හැම වයර් එකක්ම එකිනෙකට සම්බන්ධ කරලා තිබුණේ. ඉතින් මම බ්‍රේක් ලයිට් එක ගාව බැලුවේ නැහැ. ඉතින් එතනත් වයර් එකක් අනිවාර්යයෙන්ම කොළ එකේ කහයිර වෙන්නේ නැති කියලා මං හිතනවා. ඒ අනුව මේක තනි වයර් එකක් මේ. එකිනෙකට සම්බන්ධ වෙච්ච තනි එකක්. එතකොට අපි දන්නවා ignition switch එකත් on කරලා brake switch එකත් on කරලා start switch එක පුපුවාම මේ පැත්තට ආව earth එකක්. ඒක කොහොමද වෙන්නේ? ඉතින් දැන් බලන්නකො ignition switch එක on කරපුවාම current එක මෙතෙන්ට එනවා. මෙතන මේක කරපුවාම current එක ඉස්සරහට යනවා.
ඒ කරන්ට් එක ආයේ මෙතෙන්ට එනවා මේ ස්ටාර්ට් ස්විච් එක. ස්ටාර්ට් ස්විච් එක තෝපුවාම යන්නේ කරන්ට් එකක් නේ. මෙතන කරන්ට් එකක් ගියේ එක මෙතන කොහොමද අර්ත් එකක් ආවේ? අපි දන්නවා ඒ අර්ත් එක ආපු මේ නිල් කොලීර මේ නිල් එකේ කොලීර තිබිච්ච වයර් එක මොනම ධාරාවක්වත් ආවේ නැහැ කිසිම අවස්ථාවක. ඉග්නිෂන් ස්විච් එකත් ඔබලා බ්‍රේක් ස්විච් එකත් ඔබලා ස්ටාර්ට් ස්විච් එකත් ඔබුවට පස්සේ තමයි අර්ත් එකක් ආවේ. එතකන් කිසිම දෙයක් ආවේ නැහැ. මම හිතනවා ඒක මේ විදිහට වෙන්නේ නැති කියලා. මේ වයර් එකේ කිසිම ඩිරෙක්ට් සම්බන්ධයක් නැහැ. මම හිතනවා මේක යන්නේ ඇත්තේ මොකක් හරි යුනිට් එකකට. මම හිතනවා ඒක CDA යුනිට් එක කියලා. මම හිතන දේ හරි වෙන්නත් පුළුවන් වැරදි වෙන්නත් පුළුවන්. මේ වීඩියෝ එක බලන ඔයාලට මේ ගැන මීට වැඩි අවබෝධයක් තියෙන කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් පළයා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. කමෙන්ට් කරලා මගේ වැරදීම නිවැරදි කරන්න. මම මේක හරි වුණත් වැරදුනත් මම නිගමනයකට එනවා ඒ විදියට. ඒක මගේ ප්‍රිපෙයාර් එකට කිසිම බාධාවක් වෙන්නේ නැහැ. මගේ අවබෝධයට ඒක උදව්වක් වෙනවා. ඉතින් මම හිතනවා මේ වයර් එක CDA යුනිට් එකට යනවා කියලා. CDA යුනිට් එක මේ සිග්නල් එක ආපු ගාම මේ පැත්තට ඔහොම අර්ත් එකක් යනවා කියන එකයි මම හිතන්නේ. දැන් මම කොහොමද මේකෙදි මේ සෝලනොයිඩ් ස්විච් එක හොඳයිද නරකයිද කියලා ටෙස්ට් කරගන්නේ. මම දැන් ඒක තමයි කියලා දෙන්න හදන්නේ ඊගාවට. සෝලනොයිඩ් ස්විච් එක ටෙස්ට් කරන්න මම ගන්නේ වයර් දෙකක්. ධන සප්ලයි එකක් දෙන්නයි ඍණ සප්ලයි එකක් දෙන්නයි. සෝලනොයිඩ් ස්විච් එකේ මේ තියෙන සෝලනොයිඩ් ස්විච් එකේ කොයිල් එකේ එක පැත්තකට මම ධන සප්ලයි එකක් දෙනවා අනිත් පැත්තට ඍණ සප්ලයි එකක් දෙනවා පිටින්. එතකොට මේ වයරින් මේ ස්විචස් ඒ කිසිම දෙයක් මට අදාළ වෙන්නේ නැහැ. මම පිටින් කෙලින්ම සප්ලයි දෙකක් දෙනවා. ඒ හින්දා මම ඉග්නිෂන් ස්විච් එක ඕෆ් කරලා දානවා. මේ එතකොට මේ ස්විචස් ඔක්කොම ඕෆ් කරලා දානවා. ඉග්නිෂන් ස්විච් එක ඕෆ්, බ්‍රේක් ස්විච් අයික ඔබන්නේ නැහැ, බ්‍රේක් එක අල්ලන්නේ නැහැ, ස්ටාර්ට් බටන් එක ඔබන්නෙත් නැහැ. මේ ඔක්කොම ඕෆ්. මම ඩිරෙක්ට් මෙතෙන්ට දාන දෙනවා. මෙතෙන්ට ඩිරෙක්ට් රින දෙනවා. මේ දෙපැත්තේ කොයි පැත්තට දුන්නත් එකයි මාරු කරලා දුන්නට ගැටලුවක් නැහැ. කොයිල් එක මැග්නට් වෙනවා, ස්විච් එක අල්ලනවා. මෙතෙන්දී මම ඩිරෙක්ට් සප්ලයි ධන රින දීපුවාම මේ කොයිල් එක අල්ලලා මෝටරේ වදිනවා නම් අනිවාර්යයෙන්ම සෝලනොයිඩ් ස්විච් එක හොඳයි. එතකොට අපිට එතෙන්දී තහවුරු වෙනවා තවදුරටත් බැටරි එක හොඳයි, සෝලනොයිඩ් ස්විච් එකත් හොඳයි, මෝටරෙත් හොඳයි. එතකොට අපිට දෝෂ සහගත තැන් විදිහට ඉතුරු වෙන්නේ ඉග්නිෂන් ස්විච් එක, බ්‍රේක් ස්විච් දෙක, ස්ටාර්ට් ස්විච් එක. ඇත්තරම මේ බ්‍රේක් ස්විච් දෙකෙන් කොයික ඇල්ලුවත් මේ ලෙඩේ ඒ විදිහමයි. ඒ හින්දා මට බොහෝ දුරට විශ්වාසයක් තියෙනවා බ්‍රේක් ස්විච් දෙකේ ලෙඩේ නැහැ කියලා. නමුත් සමහරට වෙම වෙන්නත් පුළුවන්. ස්විච් දෙකේම එකම වර දෝෂයක් ආව වෙන්නත් පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් ඒ වගේ දේවල් ගොඩක් කලාතුරකින් තමයි වෙන්නේ. මේ රතු වයර් එකේ මේ එක ක්ලිප් එකක් සම්බන්ධ කරනවා බැටරි ධන අග්‍රයට. අනිත් අග්‍රය සම්බන්ධ කරනවා මේ කොයිල් එකේ වයර් දෙකෙන් එකකට. මම මෙතෙන්දි සම්බන්ධ කරනවා. මෙතෙන්දිත් පුළුවන්. මෙතෙන්දි සම්බන්ධ කරන එක ඊට වැඩිම ක්ලේසි. ඉග්නිෂන් ස්විච් එක ඔෆ් එකේ තියෙන්නේ. දැන් කළු පාට වයර් එක මේක සම්බන්ධ කරනවා. මේකේ එක අග්‍රයක් සම්බන්ධ කරනවා බැටරියේ ඍණ අග්‍රයට. අනිත් අග්‍රය සම්බන්ධ කරනවා අපි තියලා බලමු මෝටරේ වදිනවද කියලා. මේ අග්‍රේ අනිත් කොයිල් එකේ අනිත් අග්‍රයට සම්බන්ධ කරනවා. මෝටරේ වදින්න ඕනේ දැන් මේ සෝලනොයිඩ් ස්විච් එක හරියට වැඩ කරනවා නම්. හරි. ඒකෙන් අපිට පැහැදිලි සෝලනොයිඩ් ස්විච් එක හොඳයි කියලා. සෝලනොයිඩ් ස්විච් එක විතරක් නෙවෙයි මෝටරේ හොඳයි, සෝලනොයිඩ් ස්විච් හොඳයි, බැටරිය හොඳයි. මෙතනින් පස්සේ මම කලින් කිව්වා වගේම මේ දැන් දෝෂය තියෙන්නේ මේ ස්විච් වලින් මේ ස්විච් 1 2 3 බ්‍රේක් ස්විච් එක තනි එකක් විතර ගමු 1 2 3 මේ ස්විච් 3 හරි එහෙම නැත්නම් මේ වයරින් එකේ කොයි හරි තැනක් තමයි දෝෂය තියෙනවා නම් තියෙන්න ඕනේ. සෝලනොයිඩ් ස්විච් එක ගාව ඉඳන් සෝලනොයිඩ් ස්විච් එකත් මේ කොටස් ටික අතරේ. හැබැයි දැන් මෙහෙම දෙයක් තියෙනවා. ඒ කියන්නේ වයරින් එකත් ඇතුළුව. එතකොට මේ වගේ වෙලාවකදී වයරින් එක ඉස්සෙල්ලම ටෙස්ට් කරන එක ටිකක් අමාරුයි. ඒකට හේතුව වයරින් එක කියන්නේ ටිකක් ඇතුලේ තියෙන දෙයක්. අපිට මේ වයරින් එක ලිහලා බලන්න වෙනවා එහෙම වුණොත්. ඊට වැඩිය ගොඩක්ම ලේසි දේ තමයි මේ ස්විචස් ටෙස්ට් කරලා බලන එක. දැන් මට මේ දෝෂය හොයාගෙන යන ස්විචස් එතන මම තාම ගැලෙව්වේ නෑ.
ඔයාලට මම පෙන්නන්නම් එතන. මේ උඩ මේ ස්විචස් එකක්වත් ගලවලා නැහැ. ගලවන්න කලින්ම මට දෝෂය තියෙන තැනක් ගැන පොඩි හෝඩුවාවක් හම්බුණා. මම ඒක පෙන්නන්නම් ඔයාලට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඊට කලින් මේ වයර් දෙක සම්බන්ධ කරලා ඉන්න වෙනවා. බලන්න මේ දැන් අපිට ලෙඩේ තියෙන විදිය. මේ ස්විච් එක ටිකක් තද කරලා උපුහම වෙන වැඩේ බලන්න. මුළු ඇඟේම බර දාලා ස්විච් එක උපුහම මෝටරේ හොඳට වදින්න පටන් ගන්නවා. මොකක්ද එකකින් කියවෙන්නේ? මෙතන කන්ටැක්ට් වල මොකක් හරි දෝෂයක් තියෙනවා ඇතුලේ. එහෙනම් මෙතන තමයි අපිට බලන්න වෙන්නේ. අනිත් ස්විචස් බලන්න අවශ්‍යවත් වෙන්නේත් නැහැ. අපි ඊතර බලමු මොකක්ද වෙලා තියෙන්නේ කියලා. මම මේ ගැලෙව්වේ මෝටර් සයිකල් එකේ තියෙන මේ මෙතන සොකට් එක බලන්න මේ තියෙන මෝටර් සයිකලේ ස්ටාර්ට් ස්විච් එක ප්‍රෙස් කරන ස්විච් එක මම දැන් කරන්නේ මම ඔයාලට කිව්වා කලින් මේ ලෙඩේ එන්නේ මෙන්න මෙතන ස්ටාර්ට් ස්විච් එකේ මම කරන්නේ මේ ජම්පින් වයර් එක පාවිච්චි කරලා මේක බයිපාස් කරනවා ස්විච් එක බයිපාස් කරනවා ඒ කියන්නේ මම මේක ඉග්නිෂන් ස්විච් එක ඔන් කරලා බ්‍රේක් ස්විච් එක ඔබපු ගාම මෝටර් සයිකල් ස්ටාර්ට් වෙන්න ඕනේ. එතකොට අපිට පැහැදිලි වෙනවා ස්ටාර්ට් ස්විච් එකේ තමයි ලෙඩේ තියෙන්නේ කියලා. ඉග්නිෂන් ස්විච් එක ඔන් මම බ්‍රේක් ස්විච් එක ඔබනවා. බලන්න මම තුන් පාරක් කරනවා එක පාරයි මම දෙවෙනි පාරක් කරනවා ආයෙසරයක් මම ඔබනවා බලන්න ලෙඩේ ආයි මතුවෙන්නේම නැහැ ඒ කියන්නේ අපිට 100%ක් තහවුරුයි ලෙඩේ තියෙන මෙතන ප්‍රෙස් කරන ස්ටාර්ට් ස්විච් එක කියලා සාමාන්‍යයෙන් ස්විච් රිපෙයාර් කරන්නේ අලුතෙන් දාන්න ඕනි. නමුත් මෙතෙන්දී මට සිද්ධ වුණා ස්විච් එක ගලවලා සුද්ධ කළා දාන්න. ඒකෙදී ගලවලා බලපුවාම දැක්ක දෙයක් තමයි කන්ටැක්ට්ස් පිච්චිලා තිබුණා. ඉතින් පොඩි පීරක් අරගෙන ඒ කන්ටැක්ට්ස් හොඳට සුද්ධ කරලා ඊට පස්සේ වැලි කොලනුත් අල්ලලා යන්තම් සුද්ධ කරපුවාම කන්ටැක්ට්ස් හරි ගියා. නමුත් මේකේ කල්පවැත්ම ඒ තරම් ලොකු කල්පවැත්මක් නෑ මේ වගේ ස්විචස් වල. හොඳම දේ තමයි මේවා අලුතෙන් දාන එක. මේ වාට පේන්නේ අලුතෙන් මේ සුද්ධ කළාට පස්සේ පේන විදිහේ කන්ටැක්ට්ස් හොඳ පිරිසිදුයි. දැන් හොඳට වැඩ කරනවා. ඒ වගේම කියන්න ඕනේ කන්ටැක්ට්ස් සුද්ධ කළා දැම්මට පස්සේ ස්විච් එක හොඳට වැඩ කළා. ස්ටාර්ට් මෝටර් එකේ කිසි කරදරයක් නැතුව වැඩ කළා. ඊළඟට අපිට තියෙන ඊළඟ දෝෂය තමයි දැන් අපි එක දෝෂයක් හදලා ඉවරයි මෝටරේ ක්ලික් වන දෝෂය. දෙවෙනියට අපිට ඉතුරුලා තිබුණේ මේ බැටරිය බහින දෝෂය. ඒකෙදි අපිට කරන්න තිබිච්ච ටෙස්ට් එකක් තමයි බැටරි ඩ්‍රේන් ටෙස්ට් එක. ඔයා බැටරි ඩ්‍රේන් ටෙස්ට් එක ගැන දන්නේ නැත්නම් ඒක ගැන අවබෝධයක් කරගන්න පුළුවන්. මගේ YouTube channel එකේ තියෙනවා Nissan March K2L 2002 battery discharging සිංහල කියලා වීඩියෝ එකක්. ඒකේ link එක මම දාන්නම් පල්ලෙහා description එකේ. ඒ ක්ලික් කරලා ඒක හොඳට බලන්න. ඒකේදී ඔයාලට battery drain test එකක්, parasitic drain test එකක් කොහොමද කරන්නේ කියන එක ගැන අවබෝධයක් කරගන්න පුළුවන්. ඉදිරියේදීත් මම තව වීඩියෝ වලදී කියලා දෙන්නම්. මේකෙදී මම parasitic drain test එකක් කළේ නැහැ. නොකරන්න හේතුව තමයි මම parasitic drain test එකකට කලින් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට කරන දෙයක් තමයි මෝටර් සයිකල් වල විශේෂයෙන් visual inspection එකක් කරනවා. ඒ කියන්නේ ඇහෙන් බලලා පේන දෝෂයක් තියෙද කියලා බලනවා.
ඉතින් එතෙන්දි මට දැක්ක දෙයක් තමයි. එතෙන්දි මම දැක්ක දෙයක් තමයි වයරින් එක ෂෝට් වෙලා තියෙනවා කියන එක. බලන්න මේ දිගටම වයර් ෂෝට්ලා තියෙන්නේ. මෙතන මේ වයර් ටික සේරම මෙතන මේ අඹරලා තිබුණේ මේ ටේප් කරලා තිබුණේ. මේක ඇතුලේ තනිකරම ෂෝට්ලා තිබුණේ. මම මේ ලියනකොට මේ ටික නිකන් මේ දිගහැරලා ගියේ. මේ බලන්න මේ කහ පාට මේ වයර් එක කහ පාට එකේ රතු ඊර වගේ වයර් ලයින් එකේ ඉන්නේ. මේක කරන්ට් වයර් එකක්. මේ වයර් එකයි මේ එර්ත් එක එක තැනක එර්ත් වයර් එක කොයි එර්ත් වයර් එක මෙතන මේක එක තැනකින් පළුද්දක් තිබුණා. මේ දිගටම මේ ගිහිලා තියෙනවා. මේක එක තැනක මෙන්න මෙතන පළුද්දක් තිබුණා. ඊට පස්සේ ඒකයි මේකයි උණු වෙලා ඊට පස්සේ කරන්ට් වයර් එකත් එක තමයි මේක කරන්ට් ලයින් එකේ ඉන්නේ. මේක ෆියුස් ලයින් එකටත් සම්බන්ධයි. බැටරි කරන්ට් ලයින් එක. ඒකත් එක තමයි මේ ෂෝට් එක වෙලා තිබුණේ. මේක තමයි හේතුව බැටරිය බහින්න. සම්මි කර ලොකු ෂෝට් එකක් තිබිලා තියෙන්නේ. හිතා ගන්න මේ මෙහෙම බැටරි මේ මෙහෙම වයර් ෂෝට් එකක් තියෙද්දි කොහොමද මේක වැඩ කළේ කියලා. ඒ සයිකල් ස්ටාර්ට් වෙනවා. ලයිට් සේරම වැඩ කරනවා. හිතා ගන්න බෑ මෙච්චර ලොකු ෂෝට් එකක් තියෙද්දිත් මේ ටික වැඩ කරන එක ගැන. අන්තිමේදී අපි වයරින් එක සම්පූර්ණයෙන්ම රිපෙයාර් කළා. සම්පූර්ණ වයරින් එක ලිහලා ඊට පස්සේ ෂෝට් වෙච්ච හැම වයර් එකක්ම කපලා අයින් කරලා ඒ වෙනුවට අලුතෙන් වයර් දාලා හැදුවා පාස්සලා. මේකෙදි කියන්න ඕන දෙයක් තියෙනවා. දැන් අපිට වගේ රිපෙයාර් එකකදී මේ
ඔරිජිනල් එන වයරින් හරස්සේ තියෙන කලර් කෝඩ්ස් වලටම වයර් දාන්න බෑ. ඒක ඉතින් ප්‍රායෝගිකව නෑ. මොකද අපි ගාව එහෙම හැම පාටකින්ම වයර් නෑ. නමුත් අපි සුදුසු විදිහට බලලා වයර් පාස්සලා ඒ ෂෝට් එක හැදුවා. ඊට පස්සේ තවදුරටත් වයර් ෂෝට් වෙනවද කියන එක අපි අවසානයේදී සම්පූර්ණ වයරින් එක ඔතල ඉවුණාට පස්සේ අපි ටෙස්ට් කරලා බලන්න ඕනේ. ඒකට තමයි අර පැරසිටික් ඩ්‍රේන් ටෙස්ට් එහෙම නැත්නම් බැටරි ඩ්‍රේන් ටෙස්ට් එකක් අපි කරන්නේ. මොකද ඒකදී අපි බලන්න ඕනි ඉග්නිෂන් ස්විච් එක ඕෆ් කරලා තියෙන වෙලාවෙදී තවදුරටත් මොකක් හරි එකකින් මේ ධාරාවක් අදිනවද කියලා. ඇත්තටම මේකෙදී බැටරි ඩ්‍රේන් ටෙස්ට් එකක් කළා. ඉතින් මිලි ඇම්පියර් බිඳුවයි ස්විච් එක ඕෆ් කරලා තියෙන වෙලාවෙදී ඒ කියන්නේ 100ක් සාර්ථකයි බැටරිය තවදුරටත් බහින්නේ කියන එක 100% sure. මීට අමතරව මේ මෝටර් සයිකල් එකේ තව දෝෂ කීපයක් තිබුණා. පාකින් ලයිට්ස් ඉස්සරහා හෙඩ් ලයිට් එක දෙපැත්තේ පාකින් ලයිට් දෙකක් තිබුණා. ඒ දෙකේ එකක් වැඩ කරන්නේ නැහැ. ඒකට හේතුව ඒකට එන කරන්ට් වයර් එක කන්ටිනියුටි නැතිකම. තව දෝෂයක් තිබුණා හෝන් එක වැඩ කරන්නේ නැති දෝෂයක්. ඒකට හෝන් එකේ සප්ලයි හරියට තිබුණා. හෝන් එක ඒකේ ඇඩ්ජස්ට්මන්ට් නැනේ ඇඩ්ජස්ට් කළාට පස්සේ හෝන් එක වැඩ කරන්න පටන් ගත්තා. ඊට අමතරව සිග්නල් ලයිට් වැඩ කළේ නැහැ සයිකල් එක ගේනකොටත්. ඒකත් හැදුවා. ඒකෙත් ස්විච් එක ගාවට කනෙක්ෂන්ස් හොදට එනවා. එතෙන්දී ස්විච් එකේ තමයි දෝෂය තිබුණේ. ස්විච් එක ගලවලා සුද්ධ කරලා දැම්මට පස්සේ LED එකත් හරි ගියා. එතෙන්දී කියන්න ඕන දෙයක් තමයි ස්විච් කොච්චර සුද්ධ කරලා හැදුවත් ඒවැ කල්පවැත්ම ගැන ඊතරම් විශ්වාසයක් තියන්න බෑ. ඉතින් මේ විදිහට තමයි දෝෂය නිවැරදි කළේ. ඊට පස්සේ ස්විච් හොඳට වැඩ කරනවා. මොටර් සයිකලේ හොඳට ස්ටාර්ට් වෙනවා. බැටරිය බහින්නෙත් නැහැ. ඊට පස්සේ මේකේ කිසිම කම්ප්ලේන්ට් එකක් ආවෙත් නැහැ. දෝෂය සාර්ථකව රිපෙයාර් කරලා අවසන් කළා.